ආයිබෝන් කියලා පිළිගන්නවා ඕගොල්ලන් සියලුම දෙනාම ස්මාර්ට් ක්‍රියේටර් YouTube channel එකට. කාලයකට පස්සේ ඕගොල්ලන්ට වීඩියෝ එකක් අරන් එනවා. ඉතින් මේ දවස්වල හැමෝටම වැදගත් වෙන වීඩියෝ එකක් වෙයි කියලා අපි හිතනවා මේ වීඩියෝ එක. මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ Nimh බැටරි. ඒ කියන්නේ මේ හයිබ්‍රිඩ් බැටරි එක සහ අපි ගොඩක් දෙනෙක් දන්න අඳුරන මේ 18650 ලිතියම් අයන් බැටරි ගැන. ඉතින් අපි පොඩි සංසන්දනාත්මකව බලනවා මේ බැටරි වල වාසි සහ අවාසි මොන වගේ බැටරියක් ගත්තොත් ඕගලන්ට හොඳ. මොකද මේ දවස්වල මේ තියෙන තත්ත්වෙත් එක්ක හැමෝම ගොඩක් මහන්සි වෙනවා. මේ ඉලෙක්ට්‍රොනික දන්න නොදන්න හැමෝම මහන්සි වෙනවා. පොඩි බැටරි බෑකප් එකක් හදාගෙන ගෙදරට විදුලි බල්බ එකක් දෙකක් හෝ සම්බන්ධ කරගන්න. ඉතින් ඒගොල්ලන්ට තමයි මේ වීඩියෝ එක අරගෙන ඉන්නේ. මේ වීඩියෝ එක බලන්න ඕගලන්ට යම් කිසි දැනුමක් ලබා ගන්න පුළුවන් මේ බැටරි ගැන. ඒ වගේම තමයි මේ දවස්වල මේ බැටරි ඉතාමත් විශාල මුදලකට විකුණනවා. මුලින්ම ඇත්තටම කියනවා මේ හයිබ්‍රිඩ් බැටරි එක ඉස්සර වාහන හදන තැන්වල නිකන් දුන්න සමහර තැන්වල රුපියල් 100ට 150ට වගේ අපිට මිලදී ගන්න හැකියාවක් තිබුණා. ඒ වුණාට දැන් මේ බැටරි එක රුපියල් 750 ඉඳලා රුපියල් 3000 4000 වගේ වෙනකන් මිලකට අන්තර්ජාලයේ විකුණන්න දාලා තිනවා. ඒ වගේම යම් ස්ථානවල විකුණන්න තියෙනවා බ්‍රෑන්ඩ් නිව් කියලා. එතකොට ඇත්තටම මේ බැටරි බ්‍රෑන්ඩ් නිව් එනවද? මේ බැටරි එක මිලදී ගන්නකොට බලන්න ඕන මොනවද කියලා පොඩි පැහැදිලි කිරීමක් අපි ඕගොල්ලන්ට කරනවා මේ වීඩියෝ එකේදී. අපි දැන් යමු අපේ වීඩියෝ එකට. හයිබ්‍රිඩ් බැටරි එකේ පෙනුම මෙන්න මේ ආකාරයෙන් ඕගොල්ලන්ට දැක ගන්න පුළුවන්. මේක 1.2 වෝල්ට් සෙල් 6ක එකතුවක් විදිහට තමයි මේ බැටරිය නිර්මාණය වෙලා තියෙන්නේ. එතකොට මෙන්න මේ ආකාරයෙන් මේ පැත්තේ තියෙනවා ඍණාග්‍රය. ඊට පස්සේ මේ පැත්තේ තියෙනවා ධනාග්‍රය. ඕගොල්ලන් මේ බැටරිය මිලදී ගන්නවා නම් කැඩිච්ච තැලිච්ච බැටරි මිලදී ගන්න එපා. ඕගොල්ලන්ගේ මුදල් අපරාධේ. අනිත් එක තමයි ඕගොල්ලන් හිතන්න එපා මේ පිටකොට ඔය පළවෙනි හරස්වේදී හරි මේ Facebook page වල ගොඩක් විකුණන්න තියෙන්නේ මේ ඔරිජිනල් බැටරි එකක් කියලා. ගොඩක් වෙලාවට කරන්නේ මේ වාහන වලින් අයින් කරන හයිබ්‍රිඩ් බැටරි පැක් එක. ඒ කියන්නේ බැටරි 26ක හෝ 28ක බැටරි පැක් එක ගලවලු වෙලා හොඳ බැටරි ටික අරගෙන ඒගොල්ලන් මේක හොඳට සුද්ධ කරලා වෙලා මේක ෆුල් charge කරලා තමයි විකුණන්න දාන්නේ. ඕගොල්ලන් මිලදී ගන්නකොට මල්ටිමීටර් එකේ තියලා බලද්දි වෝල්ටේජ් එක තිබුණට ගෙදර ගෙනලා දවස් දෙකක් විතර නිකන් තියලා බලද්දි මේක වෝල්ටේජ් එක අඩු වෙලා යන ගොඩක් අඩු වෙලා තියෙනවා. ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මිලදී ගන්නකොට අනිවාර්යයෙන් මතක තියාගන්න වෝල්ටේජ් එක 6ට වඩා වැඩි බැටරි මිලදී ගන්න. 6ට වඩා අඩු බැටරි මිලදී ගන්න එපා. ඒවා ගොඩක් වෙලාවට ඩෙඩ් බැටරි විදිහට තමයි ගොඩක් වෙලාවට ගොඩක් කට්ටිය කියන්නේ. ඉතින් ඒ හින්දා හැම වෙලේම මතක තියාගන්න 6ට වඩා වැඩි බැටරි එකක් මිලදී ගන්න. ඉතින් ගොඩක් වෙලාවට මේක බ්‍රෑන්ඩ් නිව් තමයි 7.2ක් සහ ඇම්පියර් 6ක කැපැසිටි එකක් තියෙනවා විදිහට එන්නේ. එතකොට මේක වාහනේ භාවිතා කරලා ඉවත් කරාම අපිට ඒ වෝල්ටේජ් එක සහ ඒ ඇම්පියර් බලා ගන්න බෑ. කොයිම වෙලාවකවත් විවිධ වෝල්ටේජතාවයන් තමයි තියෙන්නේ. එක බැටරි වල එක වෝල්ටේජ් එක ඇම්පියර් කොහොමත් උපරිම ඇම්පියර් එක ඇම්පියර් 1.8 වගේ අතර අගයක් තියෙන බැටරි තමයි විලින්ද පොලේ මිලදී ගන්න. ගොඩක් වෙලාට ඊටත් වඩා අඩුයි. ඉතින් ඔයගොල්ලන් රවට්ටල් දෙයි මේ ඇම්පියර් 6ක් තියෙනවා කියලා. එහෙම බැටරි ඇත්තටම ගන්නවා නම් බ්‍රෑන්ඩ් නිව් බැටරියම තමයි ගන්න වෙන්නේ. යූස් කරපු බැටරි එකකින් ඒ වගේ දෙකක් බලාපොරොත්තු වෙන්න බෑ. ඔයගොල්ලන් දන්නවා ලංකාවේ වාහනයක බැටරියක් එහෙම නිකන් අයින් කරන්නේ නැහැ. මොකද තියෙන ආර්ථික මට්ටමත් එක්ක පදින්න පුළුවන් උපරිම වාහනේ බැටරියෙන් උපරිම ප්‍රයෝජනයක් කරන් තමයි බැටරිය අයින් කරන්නේ. එතකොට මේවල ඇම්පියර් ඉතාමත්ම අඩුයි. ඉතින් ලොකු මුදලක් දීලා මේවා මිලදී ගත්තට වැඩක් නැහැ. උපරිම රුපියල් 200ක් දැන් තියෙන තත්ත්වෙත් එක්ක රුපියල් 200ක් 250ක් වටි ඊට එහාට රුපියලක් අත වටින්නේ තේරුමක් නැහැ. ඔයගොල්ලන්ගේ වටිනා මුදල් අපතේ යවා ගන්න එපා. ඉතින් ඔයගොල්ලන් මුලින්ම බලන්න ඕන ඔයගොල්ලන් මේ බැටරි එක ගත්තාම මේක charge කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද කියලා. මොන වගේ බැටරි පැක් එකක්ද හදන්නේ කියලා. අපිට මේක රෙකමන්ඩ් කරන්න පුළුවන් 24 බැටරි පැක් එකකට වඩා 12 බැටරි පැක් එකකට තමයි රෙකමන්ඩ් කරන්න පුළුවන්. මොකද අපි භාවිතා කරන්නේ සෝලර් සිස්ටම් එකකින් මේක charge කරනවා කියලා හිතනකො. ඒතකොට ඔයගොල්ලන් භාවිතා කරන්නේ PWM solar charging control එකක් නම් මේක අපිට භාවිතා කරන්න අපහසුයි. මොකද මේක බැටරි දෙකක් සීරියස් කරලා තමයි අපිට සම්බන්ධ කරන්න පුළුවන්. මේක ෆුල් charge කරනකොට අපිට අවශ්‍ය වෙනවා වෝල්ටේජතාවය 16.8ක්. එතකොට 16.8ක් අපිට PWM solar charging control එකකින් ගන්න බෑ. එතකොට ඒක අපිට අපරාධයක් වෙනවා. solar PWM control එකකින් charge කරන්න බලාපොරොත්තු වෙන අයට මේක රෙකමන්ඩ් කරන්නේ නෑ කොහොමත්ම. එතකොට අපි කොහොමද මේක charge කරන්නේ? කොහොමද අපිට මේක charge කරන්න පුළුවන් කියලා ගොඩක් දෙනෙක් අහයි. එතකොට ඒගොල්ලන්ට පුළුවන් ලංකාවේ ගොඩක් දෙනෙක් භාවිතා කරනවා M604 කියන මොඩියුල් එක. වෙළඳ පොලේ රුපියල් 900කට විතර තිබුණා. දැන් නම් ටිකක් මිල වැඩි වෙලා රුපියල් 1800 2000 වගේ මුදලකට දැන් වැඩි වෙලා තියෙනවා කන්ට්‍රෝල් එක. ඔයගොල්ලන්ට පුළුවන් ඒක සෝලර් සිස්ටම් එකට සම්බන්ධ කරලා එතකොට බැටරි පැක් එකට අවශ්‍ය කරන වෝල්ටේජ් එක බැලන්ස් කරලා ලබා දෙන්න පුළුවන්. එහෙම නැතුව තවත් සමහර කට්ටිය ඉන්නවා සෝලර් නැති කට්ටියට පුළුවන් අපිට පරණ ලැප්ටොප් චාර්ජර් එකක් අරගෙන ලැප්ටොප් චාර්ජර් එක හරහා මේ XH M604 කියන මොඩියුල් එක හරහා මේ බැටරි charge කරනවා. එතකොට මේ බැටරි අපි 12 සිස්ටම් එකකට ගන්නවා නම් කොහොමද අපි මුලින්ම කරන්න ඕන මේ බැටරි දෙක සීරියස් කරලා ඉවර වෙලා
ඊට පස්සේ අපිට මේකෙන් අවුට්පුට් එක ගන්න පුළුවන්. එතකොට එහෙම අවුට්පුට් එක ගන්නකොට මේක 14ට වඩා වැඩි වෝල්ටීයතාවයක් පෙන්වනකොට අපිට 12 සිස්ටම් එකකට භාවිත කරනකොට අපි මේක අඩු කරන්න. කියන්නේ වෝල්ටීයතාවය අඩු කරගන්න ඕන. එතකොට අපිට සාමාන්‍යයෙන් බක් කන්වර්ට් එකක් භාවිත කරලා ඒක කරගන්න පුළුවන්. ඊට කලින් මම ඔයගලන්ට කියනවා මේ බැටරි පැක් හදන්න කලින් මේ සෙල් එක ඔයගලන් ගාව හිතනකෝ සෙල් 10ක් හෝ 20ක් තියෙනවා කියලා. එතකොට ඔයගලන් කරන්න ඕන මුලින්ම මේ එක සෙල් එක ගානේ 8.2කට වෝල්ටීයතාවයකට මේවා ෆුල් charge කරගන්න ඕන. ඔක්කොම බැටරි ටික වෙන වෙනම. ඒ කියන්නේ තනි තනි බැටරි ගානේ charge කරලා ඊට පස්සේ දවසක් හෝ දෙකක් බැටරිය පැත්තකින් තියලා ඊට පස්සේ මල්ටිමීටර් එකෙන් බලන්න මේ වල වෝල්ටේජ් කොහොමද කියලා එතන ඔයගලන්ට බලා ගන්න පුළුවන්. විවිධ වෝල්ටීයතාවයන් තියෙන. එතකොට අඩු එකේ ඉඳලා වැඩි එකට අරගෙන අපිට මේක බැටරි අපි 12 බැටරි පැක් එකක් හදන්න බලාපොරොත්තු වෙන කට්ටියට මේ බැටරි දෙකක් සීරියස් කරලා ඉවර වෙලා මේකට 16.8ක වෝල්ටීයතාවයක් ලබා දෙන්න ඕන මේක බැටරි charge කරන්න. එතකොට නිවැරදිවම ලබා දෙන්න ඕන වෝල්ටීයතාවයන් තියෙනවා. දැන් ඔයගලන්ට මම කිව්වා මේක ඊට පස්සේ මේ බැටරි දෙක සීරියස් කරලා ඉවර වෙලා ඊට පස්සේ මේ ටික බැටරි සෙට් ටික පැරලල් කරලා 12 සිස්ටම් එකට යන්න පුළුවන්. ඔයගලන් ගාව සෝලර් පැනල් තියෙනවා නම් ඔයගලන් සාමාන්‍යයෙන් මේකට පාවිච්චි කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් වොට් 170ක ඇම්පියර් 21ක වගේ තියෙන සෝලර් පැනල්. කියන්නේ සෝලර් සෙල් 36ක වගේ සෝලර් පැනල් භාවිත කරලා මේ 12 සිස්ටම් එක charge කරන කට්ටියට මේක charge කරගන්න පුළුවන්. 24 එකක් හදනවා නම් අපි ගොඩක් වෙලාවට මේක 12 වලට තමයි recommend කරන්නේ. 24 වලට recommend කරන්නේ නැහැ. 24 හදනවා නම් ඔයගලන්ට පුළුවන් මේ මොඩියුල් 3ක් සීරියස් කරලා ඊට පස්සේ සීරියස් කරපු මොඩියුල් 3 සෙට්ස් ටික පැරලල් කරලා ඔයගලන්ට 24 සිස්ටම් එකක් හදන්න. එහෙම කට්ටියටත් අපි මේ භාවිත කරන්නේ මේ XH M604 කියන මොඩියුල් එකම තමයි. එහෙම කට්ටියට පුළුවන් ඔයගලන් ගාව තියෙන සෝලර් පැනල් එක සාමාන්‍යයෙන් පොඩ් 200ක විතර සෝලර් පැනල් ඒ කියන්නේ සෝලර් සෙල් 60 72 ඊට වඩා වැඩි ප්‍රමාණයක තියෙන වොට් 200ක සෝලර් පැනල් එකකින් මේක ඔයගලන්ට charge කරගන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒකෝර මේ බැටරි පැක් හදාගෙන ඉවරලා ඔයගොල්ලන්ට බැලුවාම මේකේ output voltage එක සාමාන්‍යයෙන් 12.5ට වඩා වැඩි අගයක් තමයි තියෙන්නේ. එතකොට ඔයගොල්ලන් මේක 12 සිස්ටම් එකක් නම් මේක අඩු කරගන්න ඕන සාමාන්‍යයෙන් 12.5ට වගේ ප්‍රමාණයකට ඔයගොල්ලන් මේක අඩු කරගන්න ඕන. ඉතින් එහෙම කරගන්න පුළුවන් ඔයගොල්ලන්ට සාමාන්‍යයෙන් වෙළඳ පොලේ විකුණන්න තියෙන බක් වන්නට පාවිච්චි කරලා සාමාන්‍යයෙන් අපි කියනවා නම් වොට් 300ක ඇම්පියර් 20ක adjustable DC DC step down converter එකක් භාවිත කරන්න පුළුවන්. ඒක තමයි බක් වන්නට කියන්නේ. ඉතින් ඒකකින් ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ලයිට් ටික අතු කරගන්න පුළුවන්. හැබැයි ඉතින් ලොකු බැටරි පැක් එකක් හැදුවත් විශාල වෙලාවක් තියාගන්න බෑ. මොකද මේකේ තියෙන ඇම්පියර් ප්‍රමාණය ගොඩක් අඩු නිසා බෑ. ලොකු මුදලක් වේදම් කරාට ඇත්ත වශයෙන්ම තේරුමක් නැහැ. ඒ හින්දා ලොකු මුදලක් වේදම් කරලා මේ බැටරි සෙල් අරගෙන බැටරි පැක් එකක් හදනවට වඩා ඔයාලන්ට පුළුවන් මේ බැටරි දෙකකින් මේ එක සෙල් එකකට වඩා වැඩි කැපැසිටි එකක් ලබා ගන්න කිසිම කරදරයක් නැතුව. ඉතින් මේකෙදි මම 100%ක්ම 10650 රෙකමන්ඩ් කරනවා නෙමෙයි. මොකද වේදම් කරන මුදලත් එක්ක බැලුවාම අපිට ප්‍රයෝජනයක් ගන්න පුළුවන්. ඊට පස්සේ අපි ගොඩක් දෙනෙක් දන්න මේ 10650 ලිතියම් අයන් බැටරි එක ගැන අපි පොඩ්ඩක් කතා කරමු. මොකද මේ දවස්වල හැමෝම මේ උනන්දුයි මේ බැටරි බෑකප් හදන නිසා ගොඩක් වෙලාවට අපි මේ පාවිච්චි කරන්නේ මේ යූස් කරලා අයින් කරපු ලැප්ටොප් වල බැටරි පැක් එක අරගෙන කඩලා ඉවරලා අපි හොඳ බැටරි ටික තෝරගෙන ඉවරලා TP4056 මොඩියුල් එකෙන් charge කරලා ඉවර වෙනවා. ඊට පස්සේ BMS එකක් අරගෙන 12 පැක් එකක් හරි 24 හරි අපිට අවශ්‍ය කරන බැටරි පැකප් එක හදාගන්න තමයි මේ 10650 භාවිත කරන්නේ. ඉතින් හොඳ weight එකක තියෙන බැටරි පැක් එකක් හදාගන්න පුළුවන්. ඉතින් හොඳ සෙල් ටික තෝරලා ගන්න ඕන. මිලි ඇම්පියර් එක සමාන බැටරි තමයි ගොඩක් වෙලාවට භාවිත කරන්න ඕන. මිලි ඇම්පියර් අසමාන බැටරි භාවිත කරන්න එපා. මොකද එතකොට ගොඩක් රත් වීම නිසා බැටරි ඩැමේජ් වෙලා යන්න පුළුවන්. බැටරි පැක් එකක් හදනකොට 10650 කරන මම ලොකුවට කතා කරන්නේ නැහැ. පොඩි විස්තර ටිකක් තමයි දෙන්නේ. ඉතින් ගොඩක් වෙලාවට මේ ආරක්ෂාව ගැන අපි කතා කරනකොට අපි දැන් ගොඩක් දෙනෙක් දැකලා තියෙන්නේ ඕලන්ට පුළුවන් මේ ස්පොට් වෙල්ඩින් කරලා ඉවර වෙලා බැටරි පැක් එක හදලා ඉවරලා BMS එක හරහා charging සහ discharging කරන ආකාරය ඔයාලන්ට බලා ගන්න පුළුවන්. මෙන්න මේ වගේ නිකල් ස්ට්‍රිප් එකක් භාවිත කරලා තමයි ගොඩක් වෙලාවට බැටරි පැක් එක වලට මේක භාවිත කරන්නේ. ඔයගොල්ලන් පරිස්සම් වෙන්න. ඔයගොල්ලන්ගේ බැටරි පැකප් හදනකොට මෙන්න මේ වගේ ෆියුස් එකක් භාවිත කරන්න. මේ වගේ ෆියුස් භාවිත කරනකොට ඔයගොල්ලන්ගේ බැටරි පැකප් එකේ ඩැමේජ් එක ඉතාමත්ම අඩු මට්ටමකින් ඔයගොල්ලන්ට මොකක් හරි ෂෝට් එකක් වුණත් ඩැමේජ් එක ඉතාම අඩුයි. මොකද 10650 කියන්නේ පොඩි බෝම්බයක් වගේ තමයි අපි කවුරු කොහොම කිව්වත්. මොකද මේක ස්ක්‍රූප්නියන් දාලා උස්සන්න මේ ටර්මිනල් අස්සට මේ ටර්මිනල් ඇතුළට ස්ක්‍රූප්නියන් යකඩ යන ඒවා මේවා දාලා උස්සන්න යන්න එපා. මොකද හදිසියේ ෂෝට් වුණොත් එහෙම මේක පුපුරලා යාමේ සම්භාවිතාවය ඉතාමත්ම වැඩි. charge වෙලා තියෙන අවස්ථාවක්. දැන් ටික තමයි මේකට වතුර වැටෙන්න තියන්න එපා. වතුර වැටුනොත් එහෙම මේ බැටරි එක ඉතාමත් ඉක්මනින් පුපුරලා යන්න හැකියාවක් තියෙනවා. ඉතින් බැටරි මම මේ ෆියුස් එක ගැන ඔයගලන්ට කිව්වේ මොකද මේ ෆියුස් එකක් දාලා බැටරි බෑකප් එකක් හදනවා නම් ඉතාමත්ම ආරක්ෂිතයි. ඔයගලන්ට හොඳ ආරක්ෂාවක් ගන්න පුළුවන් මේ ෆියුස් හරහා. මේ ෆියුස් මිලදී ගන්න බැරි කෙනෙක් ඉන්නවා නම් ඔයගලන්ට පුළුවන් ඕනම
අගයක තියෙන කාල රෙසිස්ටන්ට් එක පින් දෙක. දැන් අපි හිතමු මේක රෙසිස්ටන්ට් එක කියලා. මේ රෙසිස්ටන්ට් එකේ මේ පින් දෙක අපිට කපලා අරගෙන මේ බැටරි බෑකප් හදනකොට මේ බැටරියට අවශ්‍ය කරන ටර්මිනල් පාසනකොට ඒවා භාවිතා කරන්න පුළුවන් කාල රෙසිස්ටන්ට් එකේ. නැත්තම් එහෙම නැත්තම් ෆියුස් වයර් කියලා ලංකාවේ නම් මිලදී ගන්න මම දැකලා නැහැ. ඒ තියෙනවා eBay එකේ AliExpress වල මිලදී ගන්න පුළුවන් ෆියුස් වයර් කියලා විකුණන තියෙනවා. එයින් එකක් ගෙනල්ලා ඔයගලන්ට මේ වයර් සම්බන්ධ කරන්න පුළුවන් ඊයන් හරහා බවුත් එකෙන්. එතකොට කිසිම කරදරයක් නැතුව ඔයගලන්ට බැටරි පැක් එක හදා ගන්න පුළුවන්. අනිත් එක තමයි මේ 18650 බැටරි charge කරද්දී ගොඩක් රත් වෙන බැටරි තියෙනවා නම් ඒ බැටරි ඔයගලන් බැටරි පැක් එකක් හදන්න භාවිතා කරන්න එපා. කොයිම වෙලාවකදීවත් ඒ බැටරි ඔක්කොම අයින් කරන්න. හොඳ බැටරි ටිකක් අරගන්න. හොඳ වෝල්ටේජ් එකක් එක සමාන වෝල්ටේජ් එකක් සහ එක සමාන කැපැසිටි එකක් තියෙන බැටරි ටික අරගෙන ඔයගොල්ලන්ගේ බැටරි පැක් එක නිර්මාණය කරගන්න. මේ 18650 හයිබ්‍රිඩ් බැටරි එකයි සංසන්දනය කරනවා නම් ඉතින් මේ හයිබ්‍රිඩ් බැටරි වලට වඩා ඉතාමත්ම හොඳ වෝල්ටේජ් එකක් සහ කැපැසිටි එකක් තියෙනවා මේ 18650 බැටරි වල. ඉතින් මේ බැටරිත් ඉතාමත් විශාල විදිහට ඉහළ ගිහින් තියෙනවා. භාවිතා කරපු බැටරි හොඳ බැටරි ටිකක් ඔයගලන්ට කැපැසිටි ටෙස්ට් එකකින් චෙක් කරලා ඉවර වෙලා මිලදී ගන්න පුළුවන්. සාමාන්‍ය මිලි ඇම්පියර් 1500 වඩා වැඩි බැටරි ටිකක් හොයාගෙන බැටරි බෑකප් එකක් හදනවා නම් හොඳ ප්‍රයෝජනයක් ඔයගලන්ට ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. විශේෂත්වය තමයි අපිට මේ හයිබ්‍රිඩ් බැටරි charge කරන්න BMS එකක් අවශ්‍ය කරන්නේ නැහැ. ඒ කියන්නේ මේ බැටරි මැනේජ්මන්ට් සිස්ටම් එකක් අවශ්‍ය නැහැ. අපිට අපේ මොඩියුල් එක හරහා ඒ කියන්නේ XH-M604 මොඩියුල් එක හරහා අපිට සීරියස් පැරලල් කරලා අපිට charge කරන්න පුළුවන්. ඒ වුණාට අපිට මේ 18650 අපිට ඒ විදිහට පාවිච්චි කරන්න බෑ. ඒ හින්දා අනිවාර්යයෙන්ම මේ 18650 භාවිතා කරනකොට BMS එකක් අත්‍යවශ්‍යයි අනිවාර්යයි. මොකද ඒක ඕගොල්ලන්ගේ ආරක්ෂාවට සහ බැටරි ආරක්ෂාවටත් ගොඩක්ම වැදගත් වෙනවා. එතකොට BMS ගත්තොත් එහෙම විවිධ BMS තියෙනවා. active BMS තියෙනවා, normal BMS තියෙනවා. දැන් තාක්ෂණීය දියුණුවත් එක්ක සමහර BMS තියෙනවා. අපේ ස්මාර්ට් දුරකථනය හා සම්බන්ධ වෙලා, Wi-Fi හා සම්බන්ධ වෙලා අපේ PC එකෙන් හරි අපේ ෆෝන් එකෙන් අපේ බැටරි බෑකප් එකේ තියෙන serious parallel voltages ඒ ඔක්කොම වෙන වෙනම separate බලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. තාක්ෂණීය දියුණුවයි. ඉතින් ඔයගලන්ට ඒ කැමති විදිහට කැමති දෙයක් ඔයගොල්ලන්ගේ අතේ තියෙන මුදලට ඔයගලන්ට පුළුවන් විදිහට ඔයගලන්ට මේ බැටරි පැක් හදා ගන්න පුළුවන්. එතකොට ඒක තමයි මේ බැටරි වල තියෙන කියන්න මට අවශ්‍යලා තිබෙන විශේෂත්ම දේ. අනිත් එක තමයි මේ බැටරි දෙක ගත්තොත් එහෙම මේ හයිබ්‍රිඩ් බැටරි වල තියෙන සුවිශේෂීතාවය තමයි සාමාන්‍යයෙන් මේ හයිබ්‍රිඩ් බැටරියක් අපිට charge කරන්න පුළුවන් වාර ප්‍රමාණය සාමාන්‍ය 3000ක් විතර වෙනවා. අනිත් එක තමයි මේ ලිතියම් අයන් බැටරි වලට වඩා වැඩි depth discharge එකක් මෙන්න මේ අපිට මේ හයිබ්‍රිඩ් බැටරි වලින් ගන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය 80ක් විතර යනකම් අපිට මේ හයිබ්‍රිඩ් බැටරි ඩිස්චාර්ජ් කරන්න පුළුවන්. හැබැයි ලිතියම් අයන් බැටරි වල එහෙම බෑ. අපි මේක ඩිස්චාර්ජ් වෙන්න තමයි ගොඩක් වෙලාවට බැටරි බෑකප් වල සහ BMS හදන කට්ටිය BMS භාවිතා කරනකොට වෝල්ටේජ් එක තුනේදී මේක ඩිස්චාර්ජ් වෙන්න ඩිස්චාර්ජ් වෙලා ඉවර වෙලා කට් ඔෆ් වෙන්න තමයි ගොඩක් වෙලාවට හදන්නේ. අනිත් එක තමයි ලිතියම් අයන් බැටරි වලට වඩා ඉතාමත් ඉක්මනින්ම අපිට මේ හයිබ්‍රිඩ් බැටරි charge කරගන්න පුළුවන් කිසිම කරදරයක් නැතුව. අවාසි විදිහට බැලුවොත් එහෙම මේකට යන ඉඩ ප්‍රමාණය ඉතාම විශාලයි. ඒ කියන්නේ හයිබ්‍රිඩ් බැටරි පැක් එකක් තියාගන්න ලොකු ඉඩ ප්‍රමාණයක් ඕන. අනිත් එක තමයි ලොකු කැපැසිටි එකක් නැති එක. ලොකු මුදලක් වේදම් කරලා මේ බැටරි පැක් එකක් හදන එක තේරුමක් නැහැ. අපිට 18650 එහෙම නැහැ. ඉතාමත් කුඩා ඉඩක ඉතාමත් හොඳ කැපැසිටි එකක් තියෙන හොඳ වෝල්ටේජ් අවුට්පුට් එකක් තියෙන බැටරි බෑකප් එකක් හදා ගන්න පුළුවන්. ඉතින් ආරක්ෂාව තමයි වැදගත්. එතකොට ඔයගොල්ලෝ මේ බැටරි පැක් මොන බැටරි පැක් එක නිර්මාණය කරත් ගේ ඇතුලේ තියාගන්න එපා. ගොඩක් වෙලාවට ගෙදරින් එළියට ආරක්ෂිත තැනක තියාගන්න වතුර යන්නේ නැතුව හොඳට නිර්මාණය කරගෙන තැනකට මේ ටික අරගෙන යන්න. ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට පුළුවන් හැකියාවක් තියෙනවා නම් මේ බැටරි පැක් තියෙන ස්ථානවල ආරක්ෂාවට ඔයගොල්ලන්ට පුළුවන් ගිනිනීමේ උපකරණ නැත්නම් ෆයර් බෝල්ස් වගේ දේවල් භාවිත කරන්න. ලංකාවෙත් එහෙම භාවිත කරන කට්ටිය ඉන්නවා. ඒවා මිලදී ගන්න. ඉතින් අඩු මුදලට මිලදී ගන්න පුළුවන් තැන් දැනට ලංකාවේ ඔයගොල්ලන්ට තියෙනවා. ඒ ගැන යම්කිසි අවශ්‍යතාවයක් තියෙනවා නම් ඔයගොල්ලන්ට පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න පුළුවන්. ඉතින් මම හිතනවා ඔයගලන්ට මේ වීඩියෝ එක ගැන දල අදහසක් එන්නේ නැති කියලා. ඉතින් මීට වඩා වැඩි දැනුමක් තියෙන කට්ටිය ඉන්නවා නම් ඔයගලන්ට පුළුවන් අපේ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. එතකොට මේ වීඩියෝ එක හොඳ වීඩියෝ එකක් වෙයි. මොකද දැනුමෙන් පිරිපුන් වීඩියෝ එකක් වෙයි. අදට අපි ගෙනාපු වීඩියෝ එක මෙතනින් අවසන් කරනවා. වීඩියෝ එක අවසන් වෙනකම් බලාගෙන ඉඳපු ඔයගලන් සියලුම දෙනාටම ස්තුතියි කියනකම නැවතත් අපි හම්බ වෙමු ස්මාර්ට් වීඩියෝ එකකින්.